ඔබ දන්නවද ඔබේ දරුවාගේ ජීවිතේ වටිනාම කාලය මේ පෙර පන්සල් අවදිය බව? මේ පුංචි කාලයේදී අපි ඔවුන්ට ලබා දෙන පදනම තමයි ඔවුන්ගේ අනාගත සාර්ථකත්වයට පාර කියන්නේ. අද ලෝකේ ඉදිරියට යන්න භාෂා කුසලතාවය ඉතාම වැදගත්. ඒ නිසා දරුවා සමග නිවසේදී කතා කරන විට සරල ඉංග්‍රීසි වචන සහ වාක්‍ය නිරන්තරයෙන් භාවිතා කරන්න ඕනේ. ඔබ භාවිතා කරන ඒ සරල වචන දරුවාගේ මතකයේ තැන්පත් වෙලා ඔවුන්ට බය නැතුව ඉංග්‍රීසි කතා කරන්න ලොකු රුකුලක් වෙනවා. ඒ වගේම තමයි දරුවාගේ බුද්ධි වර්ධනය ඔවුන්ගේ මොළය ක්‍රියාශීලී කරන බ්‍රේන් බූස්ටිං ඇක්ටිවිටීස් වලට දරුවා යොමු කරන්න. කුඩා පස්ල් විසඳීම, කතන්දර කියා දීම සහ විවිධ හැඩතල හඳුනා ගැනීම වැනි ක්‍රියාකාරකම් මගින් දරුවාගේ සිතීමේ ශක්තිය සහ ගැටලු විසඳීමේ හැකියාව පුදුමාකාර විදිහට දියුණු වෙනවා. මතක තබා ගන්න, ඔබේ සුළු කැපවීම දරුවාගේ දීප්තිමත් අනාගතයකට යන ගමනාන්තය සාර්ථක කරાવી. අපි අදම දරුවා වෙනුවෙන් ඒ වෙනස කරමු.